රෝසමලේ නටුවේ කටු වනබඹරෝ ඔහොම හිටු. ඊට පස්සේ කොහොම ගිහිල්ලා දෙනවා අසිරි පාදිරෙන නඩේකට. රෝසමලේ නටුවේ කටු වනබඹරෝ ගොහොම අරංගිලා දෙනවා තොරණක කවිබණ කියන කෙනෙක්. රෝසමලේ නටුවේ කට්ටු වන බඹ රෝ ඔහොම හිටු නටුව නොවේ මලසි මිමි මමලම යෝ පැණි උරමි මමලම යෝ පැණි උරමි. සමජම සමරේ පැල් කවි කියන ගායකට එහා පැත්ත පෙළේ නම් මෙහා පැත්ත පැල්ල පැල් කවි කියන කෙනෙක්ට. රෝසමලේ නඩුවේ කටු ඊට පස්සේ මෙහා පැත්ත පෙළේ නම් එහා පැත්ත පෙළට උත්තර දෙනවා අර වන බඹරෝ ඔහොම හිටු. මගුල් කෝරුවක් තියෙනවා මංගල දෙපළේ පොල්ලෝ බඳින්න එහෙමත් ඇති කසාද බඳින්න යන එහෙම එතන ඉන්න මංගලෂ්ට කියන කෙනාට අපි දෙමු. රෝසමලේ නටුවේ කටු වන බඹරෝ ඔහොම හිටු නටුව නොවේ මලසි බිමි මමලම යෝ පැණි උරමි. ඊට පස්සේ අපි ඔබ ඉක්මනට අරන් ගිහලා දෙමු අපේ පන්ති හෙඩපු ඩාන්සින් ටීචර්ට. රෝසමලේ නටුවේ කටු වන බඹරෝ හිටු නටුව නොවේ මල සිඹිමි මමලමයෝ පැණි උරමි. අයිට පස්සේ අපි දෙමු රෙගේ ගායකට අපි බොබ්මාලිට දෙමු. බොබ්මාලි රෝසමලේ නටුවේ කටු අර වන්න බඹරෝ බේබි මමයිටු රෝසමලේ නටුවේ කටු වන බඹරෝ ඔහොම හිටු නටුව නොවේ මලසි මිමි මමලමයෝ පැණි උරමි. ඊට පස්සේ අපි දෙමු සිරනායක වේරලි අධ්‍යයනය. රෝසමලේ නටුවේ පටු වනපපරෝ ඔහොම හිටු යකෝ නටුව නොවේ මලසි මිමි මමලමයෝ පැණි උරමි. ඊළඟට අපි දෙමු ප්‍රියා සූර්ය සේනයන්ට. රෝසමලේ නටුවේ කටු වන බඹරෝ ඔහොම හිටු නටුව නොවේ මලසි මිමි මමලමයෝ පැණි උරමි. සලා ටොං ටොං ගනවසබදමු මේ හර ඉතාම හුරු පුරුදු වණක් ඔබට අපි දෙමු මේ සෙග්මන්ට් එකේ අවසන් කරන අවශ්‍යයෙන් මොහිදීන් බෙත් මහත්මයාට. රෝසමලේ නල්ටුවේ කල්ටු වල බබරෝ මහල්ටු රෝසමලේ නල්ටුවේ කල්ටු වල බබරෝ මහල්ටු නල්ටුව නොවේ මල සිල්බිමි මමලමයෝ පැලි උරමි. රෝස පාලි නල්ටුවේ කල්ටු වල බඹ
ඕහෝ මහල්ටු රන්වන් පාටයි සම්මනලයා රෝස මලේ පැල්ලි බීලගියා ආයෙත්ත විදකේ සමනලයා මල්වල පෙනි පොන්තා three bags will bhai woh masti